grade 3 Tamil exercises වල අද පාඨමාලා 50ක් ගැන බලමු. Tamil grade 3 lesson 50. தமிழ் மூன்றாந்தர பாடங்கள் பாடம் 50 பற்றி இன்று பார்ப்போம். தரப்பட்ட சொற்களில் ஒரு எழுத்தை நீக்கி வேறு சொல் எழுதுவோம். ඒ කියන්නේ දී ඇති වචන වලින් එක අකුරක් අයින් කර වෙනත් වචනයක් සාදන්න. Delete one letter from the given words and write another word. මොකද්ද දී ඇති වචන මොකද්ද? මුදලයි, ඕරිඩම්, ඉල්ලයි, උරුමි, කැරඩි, කුට්ටි. මුදලයි, ඕරිඩම්, ඉල්ලයි, උරුමි, කැරඩි, කුට්ටි. මෙතනින් එක අකුරක් අයින් කරාම ඕගලන්ට වෙන වචනයක් ලියා ගන්න පුළුවන්. ඉතින් එක අකුරක් අයින් කරලා හරි අකුරක් අයින් කරලා මේ වෙනත් වචනයක් ඕගලන් ලියන්න බලන්න. මෙතනදී මම ඕගලන්ට උත්තරයක් දීලා තියෙනවා. පළවෙනි එකට දීලා තියෙන ප්‍රශ්න මුදල, ඕරඩම්, ඉල්ලයි, උරුමි, කැරඩි, කුට්ටි. ඒ ටික මුලින් අපි කියලා තිබුණා. ඒකෙන් තමයි ඕගලන් එක අකුරක් අයින් කරන්න ඕනේ. මම එක ඒ වගේ අයින් කරා. එක අකුරක් අයින් කරලා බැලුවා. මුදලයි වලට මූණා අයින් කරලා බැලුවම තැලයි. ඕරිඩම් වල රි අයින් කරාම ඕඩම්. ඉල්ලයි වල ඉල් අයින් කරාම ඉලයි. උරුමි එකෙන් රු අයින් කරාම උමි. කැරඩි එක ර අයින් කරාම කඩි. කුට්ටි ඉට් අයින් කරාම කුඩි කියලා එනවා. මේක ඕගලන් හරියට මොකද්ද අහලා තියන්නේ එකත් දෙමළෙන් ඕගලන් තේරුම් ගන්න ඕනේ. නැත්නම් මේවා ඉගෙනගෙන වැඩක් නැහැ. මොකද්ද අහලා තියන්නේ? උත්තර ලියන්න ඕගලන්ට ප්‍රශ්න මොකද්ද කියන එක දැනගන්න ඕනේ. නැතුව ඒකත් ඕගලන් බලා ගන්න ඕනේ. ඒකත් බලාගත්තොත් තමයි ප්‍රශ්න වලට උත්තර ලියන්න පහසුයි. වෙනදා වගේම මම මෙතන තේරුම දීලා තියෙන්නේ. මම මේ දම් පාඩේකට තමයි මෙතන මම සිංහලෙන් උයි ඉංග්‍රීසි වලින් උයි තේරුම දාලා තියෙන්නේ. මුදල කියන්නේ කවුද? කිඹුලා, crocodile. ඕරිඩම් කියන්නේ එක තැනක්. a place. ඉල්ලයි කියන්නේ ඉලයි කියන්නේ මොකද්ද? නැත. no. උරුමි කියන්නේ ගොරවනවා. roll. කැරඩි කියන්නේ වලහ, බෑ. කුට්ටි කියන්නේ පැටියා, baby. ඔන්න ওই ටික මම මේ පළවෙනි එකේ විතරක් මම දැන් ඕගලන්ට මීනින් එක සිංහලයේ ඉංග්‍රීසියේ දීලා තියෙනවා. දැන් එක අකුරක් අයින් කරන් පස්සේ දෙන මීනින් එක තේරුම මම ඒකත් ඕගලන්ට කියලා දෙනවා. ඕගලන්ට මෙතනදිත් මම ඕගලන්ට තේරුම සිංහලයි ඉංග්‍රීසි තේරුම දීලා තියෙන්නේ කොයි එකේද? අර එක අකුරක් අයින් කරන් පස්සේ එන වචනේ තේරුම තමයි ඕගලන්ට මම මෙතන දීලා තියෙන්නේ. තැලයි කියන්නේ හිස, head. ඕඩම් කියන්නේ බෝට්ටුව, boat. ඉලයි කියන්නේ කොළ, leaf. උමි කියන්නේ ලෙල්ල, හස්. කඩි කියන්නේ විකන්න, bite. කුඩි කියන්නේ බොන්න, drink. හරි, මේකේ තේරුම ඔයගොල්ලන් හොඳට බලන්න. මෙතන කියලා තියෙන්නේ ஒவ்வொரு சொற்றொகுதியில் உள்ள பொருத்தமான சொல்லை கண்டுபிடித்து அதன் கீழ் கோடிடுவோம். ඒ කියන්නේ එක් වචනමාලාවේ නොගැලපෙන වචනය සොයාගෙන එය යටින් ඉරි අදින්න. Find the inappropriate word in each vocabulary and underline it. හරිද? දැන් මෙතන පළවෙනි එක දැක්කොත් බැලුවොත් වානම්, මේගම්, විண்மீன், නිලම්. වානම්, මේගම්, විண்மீன், නිලම්. එතන එකක් නොගැලපෙන වචනයක් තියෙනවා. ඒක යටින් ඉරක් අදින්න කියලා කියන තියෙන්නේ. නැරි, මාන්, මයිල්, යානයි. තුන්වෙනි එක කාදු, තැලයි, කාල්, මෝච්චු.
හතරවෙනි එක ஞாயிறு මාර්ගලි පුදන් වල්ලි පහ මහන් සිරුවන් පාලන් තෝලි. ඉතින් මේවෙන් පළවෙනි එකෙන් මානම් මහම් වින්මීන් නිලම් එකෙන් නොගැලපෙන වචනයක් තියෙනවා ඒක යටින් ඉරක් අදින්න. ඒ වගේ දෙවෙනි එක නැරි මාන් මයිල් යානේ. එතන තියෙනවා නොගැලපෙන වචනයක්. ඒක යටින් ඉරක් අදින්න. තුන කාදු තැලයි කාල් මූච්චු. එතනක් තියෙනවා නොගැලපෙන වචනයක්. ඒ වගේ අනිත් ඒවත් නොගැලපෙන වචනය යට ඉරක් ඇදලා ඒක හරිද කියලා බලන්න. මෙන්න මේකේ මම ඕගලන්ට උත්තරය දීලා තියෙනවා. මේක දැන් ඕගලන් ඉන්නේ 3 වෙනි පන්තියේ. එතකොට ටිකක් මේක පොඩ්ඩක් ඇඩ්වාන්ස්. තව ටිකක් ඉගෙන ගන්නවා. ඉතින් සමහර ඒවා මේ වචනවල ඕගලන් දන්නවා. සමහර ඒවා දන්නේ නෑ. ඒ වුණාට try කරන්න. දැන් ඕගලන් දන්නවා නැරි, මාන්, මයිල්, යානයි කියන්නේ මොනවද කියලා දන්නවා. ඒ වගේ කාදු, තැලයි, කාල් කියන්නේ මොකක්ද දන්නවා. ඒ වගේ ஞாயிறு මාර්ගලි පුදන්වැල්ලි කියන දන්නවා. මහන් සිරුවන් පාලන් තෝලි ඒවා ඕගලන් ගොඩාක් දුරට දන්නවා. ඉතින් මේවෙන් ඕගලන් පළවෙනි එක වානම් දන්නවා මේහම් වින්මීන් ඒවා මීට කලින් අපි බැලුවා. ඉතින් ඕගලන් ගොඩාක් දුරට දන්නවා. ඉතින් මෙතන අහලා තියෙන්නේ නොගැලපෙන වචනය යටින් ඉරක් අදින්න කියලානේ. එතකොට ඕගලන් මෙන්න මම මෙතන උත්තරේ දුන්නා. ඕගලන් ලියපු ඒවයි මේකයි හරිද කියලා බලාගන්න. ඕගලන්ට පහසු වෙන්න මම මෙතන සිංහල තේරුමයි ඉංග්‍රීසි තේරුමයි බ්‍රැකට් එකේ ඇතුලේ දාලා තියෙනවා. ඕගලන් දන්නේ නැති වචනයක් තියෙනවා නම් මේකෙන් බලාගෙන ඉගෙන ගන්න. මේවා තවත් ඉස්සරහට ගොඩක් උදව් වෙයි. ඒක නිසා මේවේ ඕගලන් තේරුම දැනගෙන ඉන්න ඕනේ. හොඳට බලා ගන්න, ඉගෙන ගන්න. එතකොට අපි ඊළඟ පාඨමාලාවට යනකොට ඕගලන්ට මේවා පහසු වෙයි. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.